කොහොමද යාළුවනේ ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඔන්න අදත් මං අරගෙන ආවා ඔයාලට හොටෙල් ටුවර් එකක්. අද මම යන්නේ කිංස්බරි හොටෙල් එකට වන් නයිට් එකකට තමයි මම යන්නේ. දැන් ඔන්න මම චෙක් ඉන් වෙලා මගේ රූම් එකට යන්න තමයි හදන්නේ. එන්න අපි ගිහලා බලමු කොහොමද රූම් එක කියලා. මෙන්න මේ විදිහට තමයි රූම් එක පේන්න තියෙන්නේ. ඔයාලට පේනවා මෙයාලා හැමදේම ප්‍රොවයිඩ් කරලා තියෙනවා. ටී, කොෆි අපිට කැමති විදිහකට හදාගෙන බොන්න. ඉතින් අපි ටිකක් රූම් එක ඇතුළට ගිහලා බලමු කොහොමද තියෙන්නේ කියලා. ස්මාර්ට් ටීවී එකක් තියෙනවා. එතකොට කම්ෆර්ටබල් බෙඩ් එකක් තියෙනවා. ටේබල් එකක් තියෙනවා. නෝමලි තියෙන හැම ෆැසිලිටි එකක්ම තියෙනවා මේ රූම් එකේ. ඒත් එකම කියන්න ඕනේ ඩිසයින් එක හරිම සිම්පල් and cute ඩිසයින් එකක්. මම ඒකට කැමතියි. හැබැයි මේ රූම් එකේ වීව් එක ගත්තොත් එහෙම ලොකුවට එහෙම ස්පෙෂල් වීව් එකක් නැහැ. මගේ රූම් එකට නම් පූල් එක පේනවා. පල්ලෙහා ඒත් එකම සාමාන්‍ය වීව් එකක්. ඉතින් මේක තමයි මේ රූම් එකේ ඇටච් බාත්රූම් එක. ඒකත් ගොඩාක් සිම්පල්. හැබැයි ෆැසිලිටීස් සේරම වගේ මෙයාලා ප්‍රොවයිඩ් කරලා තියෙනවා. මම හිතන්නේ මේක තනි කෙනෙකුට මම හිතන්නේ කම්ෆර්ටබල් විදිහට ඉන්න පුළුවන් මේ රූම් එකේ එක්කෙනෙකුට. ඉතින් දැන් නම් ඔන්න රෑ 9ට ළඟයි. මම වැඩ ටිකක් තිබ්බා. වැඩ ටිකත් ඉවර කරලා මං හිතුවා ඩිනර් එක අරගෙනම මං එකවර වොෂ් එකක් දාගන්නවා කියලා. හොඳ බඩගින්නකුත් ඇවිල්ලා තිබ්බ ඒ වෙලාවේ. ඉතින් අද මං try කරන්නේ කිංස්බරි හොටෙල් එකේ චයිනීස් රෙස්ටුරන්ට් එක. හැමදාම එකම විදිහට කනවට වඩා වෙනසක් හොඳයිනේ නේද? ඉතින් මේ තමා කිංස්බරි හොටෙල් එකේ චයිනීස් රෙස්ටුරන්ට් එක. නමක් තියෙනවා මේකට. හැබැයි මට අමතකයි. චයිනීස් නමක් තියෙන්නේ. හැබැයි මේ තැන හරි ලස්සනට මෙයාලා arrange කරලා තියෙනවා. ඒ decoration simple but හරි අර calming vibe එකක් දෙනවා. ඉතින් මම මේකේ මෙනු එක බලලා මම මේක very first time මම Chinese authentic Chinese meal එකක් මම try කරන්න යන්නේ. හැබැයි ඒකේ staff එක හරිම nice friendly staff එකක්. එයාලා මට උදව් කරා. මට ඒ කියන්නේ suggest කරා මොනවද තියෙන vegetarian options කියලා. මොකද මම vegetarian හින්දා options ටිකක් limited කොහෙ ගියත්. but එයා මට recommend කරා තියෙන හොඳ options. ඉතින් මම ඒකෙන් order කරා vegetable soup එකක්, dumplings and vegetable noodles. හැබැයි කොහෙ ගියත් මම මොජිටෝ එකක් අනිවාර්යෙන්ම ඕඩර් කරනවාමයි. මොකද I love mojito. ඉතින් ඔන්න මගේ සුප් එක නම් ඇවිල්ලා තියෙන්නේ. පේනවනේ දුම් දාලා රස්නෙට තියෙනවා. හැබැයි කියන්න ඕනේ ඒ සුප් එකත් හරිම tasty. I enjoyed that really good. It was really tasty. ඔන්න ටික වෙලාවකින් මගේ ඩම්ප්ලින්ස් ටිකත් ආවා. මම ඕඩර් කරපු. ඉතින් මම සුප් එක දීලා ඉවර වෙලා මම ඔන්න දැන් යන්නේ ඩම්ප්ලින්ස් කන්න. මේක මගේ second time මම ස්ටික්ස් වලින් කන්නේ. මම ඇත්තටම මේ එක්ස්පර්ට් නැහැ. හැබැයි ඉතින් බැරි වුණත් මම ආසයි එක්ස්පීරියන්ස් එකට අලුත් දෙයක්නේ. ඉතින් ඒකින් හින්දා මම ස්ටික්ස් වලින්ම කෑවා. දැන් ඔන්න ටිකක් හුරුයි කලින් පාරට වඩා. හැබැයි කියන්න ඕනේ මේ vegetable dumpling එක ඇත්තටම රසයි. මම first time එක try කරන්නේ dumplings. It is really good. ඒක මාරම tasty. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම ගියොත් try කරන්න. right? ඒක හරි ලස්සනට තියෙනවා. ඒ වගේම රසයි ඇත්තටම. ඉතින් ඔන්න ඊට පස්සේ මම order කරපු vegetable noodles එක ආවා. මේකටත් තියෙනවා Chinese නමක්. මට හැබැයි මතක නැහැ. මේ මට මතක හිටින්නේ නැහැ guys. ඒ නම් මේ හැබැයි ඉතින් කියන්න ඕනේ මාරම රහයි ඒක. මට මේ පෝෂන් එක ටිකක් ලොකුයි මට සේරම කා ගන්න බැරි වුණා. හැබැයි පුළුවන් තරමක් මම හිමීට ඒක එන්ජොයි කරා. ඉතින් ඔන්න කාලේ ඉවර වෙනකොට මං හිතේ මට ඩෙසර්ට් එකක් ඕන නැහැ කියලා. හැබැයි ඉතින් මම ඩෙසර්ට් එකක් ඕඩර් කරා. එයා මට සජෙස්ට් කරා baked yogurt එක try out කරන්න. ඒකට මං කැමති වෙයි කියලා. හැබැයි එයා කිව්වා වගේම ඒක රසයි. This is my very first time මම try out කරන්නේ baked yogurt එකක්. ඉතින් ඒක ඇත්තටම රහයි. මම ඒකත් හිමීට enjoy කරා. මේ මං හිතන්නේ පැයක් විතර මම කෑවා. මම කාලි වරෙනකොට මට හොඳ නිදිමතකුත් ඇත්තටම ආවා. හැබැයි ඉතින් හිමීට ඒක enjoy කරා. මං හිතන්නේ මම රෙස්ටුරන්ට් එකෙන් යද්දි 10ට ළඟයි. ඔව් 10ට ළඟයි. ඉතින් මම රූම් එකට තමයි දැන් මේ යන්නේ රෙස්ටුරන්ට් එකෙන්. අනිවාර්යයෙන්ම කියන්න ඕනේ ඔයාලා try කරන්න ගියොත් කිංස්බරි හොටෙල් එකේ මේ Chinese restaurant එකට I'm sure you will love it.
ඉතින් අන්න මම රූම් එකට ගිහිල්ලා මං හිතුවා මම නිදහසේ වොෂ් එකක් දාගෙනම නිදා ගන්නවා කියලා. මොකද කොච්චර මහන්සි වුණත් දවස් අන්තිමේටම වොෂ් එකක් දාගත්තාම ඒක මාර සනීපයිනේ නේද? ඉතින් ඔන්න මම වොෂ් එකක් දාගන්න තමයි යන්නේ දැන්. මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම් මේ වෙලාවේ කොහොමද රූම් එකේ වීව් එක තියෙන්නේ කියලා. ඉතින් අර පල්ලෙහායින් පේනවා පූල් එක. එතනක් තියෙනවා වෙනම රෙස්ටුරන්ට් එකක්. ඔන්න මං දැන් වොෂ් එකක් දාගෙන ඇවිල්ලා මං හිතුවා චුට්ටක් ටීවී එක බලනවා කියලා නිදිමතක් තිබ්බා හොඳටම. ඉතින් ටීවී එක බල ඉද්දී මට නිදිමත හොඳටම වැඩි වුණා. ඉතින් ඔන්න මං දැන් යන්නේ නිදාගන්න. අපි හෙට උදේට ආපහු හම්බෙමු. ඔන්න එදා දවසේ මට හරිම කම්ෆර්ටබල් විදිහට හොඳටම මට නිින්ද ගියා. ඉතින් මම 6ට විතර නැගිට්ටා. ඊට පස්සේ මම වෙනද වගේ මේ දවසට ස්තුතිවන්ත වෙලා මගේ බෙඩ් එක මම හදලා පොඩක් එළිය බලන්න චුටක් කාමරේට එළිය වැටෙන්න මම කර්ටන්ස් ටික ඇරලා පොඩක් එළිය දිහා බලාගෙන එදා දවසේ මට මොනවද කරන්න තියෙන්නේ මොනවද මගේ ප්ලෑන්ස් ඒ දේවල් මං චුට්ටක් හිතුවා. ඉතින් එළිය දිහා බලාගෙන මේ විදිහට තමයි උදේ වෙලිය පේන්නේ වීව් එක. මං හැබැයි අද පූල් එකට නම් යන්නේ නැහැ. මේකේ පූල් එකයි ජගුසි එකයි එකට තියෙන්නේ. මට අද යන්න බෑ කියලා හිතුණා. හැබැයි ඔයාලා ගියොත් අනිවාර්යයෙන්ම try කරන්න. ඉතින් ඔන්න ඊට පස්සේ මම ටී එකක් හදාගෙන පොඩ්ඩක් ටයිම් එක එන්ජොයි කරන ගමන් මම ටී එක රිලැක්ස් එකේ බීලා මට එදා දවසේ කරන්න වැඩ වගේක් තිබ්බා. ඉතින් මම ඒ වැඩ ටික කරලම බ්‍රෙක්ෆාස්ට් එකට යනවා කියලා හිතුවා. මොකද ටිකක් වැඩ ටික පිළිවෙලක් කරලා ගියපහම මට ලේසියිනේ. ඔන්න දැම්මයි යන්නේ කින්ස්බරි හොටල් එකේ බ්‍රෙක්ෆාස්ට් බුෆේ එකට. හැබැයි මට ඇත්තටම බුෆේ එක වීඩියෝ කරන්න නම් බැරි වුණා. sorry guys. හැබැයි ඉතින් ඒකේ සාමාන්‍ය බ්‍රෙක්ෆාස්ට් එකේ ඉංග්‍රීසි බ්‍රෙක්ෆාස්ට්, ශ්‍රී ලංකන් බ්‍රෙක්ෆාස්ට් දෙකම varieties ගොඩක් තිබ්බා. මම ඉස්සෙල්ලාම ස්ටාර්ට් කරා sweets and foods වලින්. ඒත් එක්කම මේ බුෆේ ඒරියා එකත් හරි ලස්සන සිම්පල් විදිහට arrange කරලා තියෙන්නේ. ඉතින් එතනට පේන වීව් එක නම් ඇත්තටම එහා පැත්තෙන් තියෙන main road එක. just a normal view. ඉතින් කාම් එකේ ආගේ මීල් එක enjoy කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඊට පස්සේ මම කොහෙ ගියත් කිරිබත් තිබ්බොත් මම බෙදා ගන්නවා. මොකද මම මාරම ආසයි. ඉතින් මම ඔන්න මගේ මීල් එක enjoy කරලා ආපහු මම රූම් එකට ආවා. මොකද එදා දවසේ ඇත්තටම මට කරන්න වැඩ ගොඩක් තිබ්බ දවසක්. ඉතින් කොහෙ ගියත් අපි මොනවා එන්ජොයි කරත් අපි රෙස්පෙක්ට් කරන්න ඕනේ අපි කරන දේට. අපි ඒවා මිස් කරගන්න හොඳ නැහැ. ඉතින් ඒකෙන් හින්දා මම වැඩ ටිකත් කොහොම හරි මැනේජ් කරගෙන 11:40ට වගේ කියන්නේ මම දැන් චෙක් අවුට් වෙන්නත් ඕනේ. හැබැයි ඊට කලින් මට හිතුණා මොනවා හරි පොඩි දෙයක් බොන්න බීලා පොඩි දෙයක් කනවා කියලා. ඉතින් ඒකෙම තියෙනවා normal restaurant එකක්. මම හිතන්නේ කොෆි ෂොප් එකක් වගේ එක. ඉතින් මම ඕඩර් කරේ නම් ලයිම් ජූස් එකකුයි එතකොට වෙජිටබල් සෑන්ඩ්විච් එකකුයි. මම ඉතින් එතන වීව් එකක් ලස්සනයි. පූල් එක තමයි ඉස්සරහින් තියෙන්නේ. ඉතින් මම රිලැක්ස් එකේ ඕක එන්ජොයි කරලා මම ඉක්මනටම රූම් එකට ආවා. මොකද මම දැන් බඩු ටික පැක් කරගන්න ඕනේ යන්න. ඉතින් හැමදාම කියනවා වගේ මම මේ තැනටත් ස්තුතිවන්ත වුණා. මට ලස්සන දවසක් දුන්නට. හැබැයි ඉතින් දැන් ඔන්න යන්න වෙලාව හරි. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙනකන් පරිස්සමෙන් සතුටින් ඉන්න.